ආයිබෝන් සිලෝන් නැග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබේ ගෙවත්තෙත් සමහර වෙලාවට අපි ගොඩක් දේවල් වගා කරනවානේ. පැංගිරි ගස් තියෙනවා. ඒ කියන්නේ දොඩම්, නාරන්, දෙහි වගේ දේවල්. අන්න ඒ වගේ දේවල් තියෙනවා නම් හැබැයි මේ වීඩියෝ එක ඔබ බලන්නම ඕන. මේකේ තියෙන ගොඩක් ඒ කියන්නේ මේ ගහ මැරෙන්න හේතු ඒක වතුර වැඩි වෙලා එහෙමත් නැත්නම් නියමව කප්පාදුවක් කරලා නැහැ. නැත්නම් පැංගිරි ගස් වල පළදාව නැහැ. ඒ වගේ නොඑක් ගැටලු අපිට ගොඩාක් තියෙනවා. ඒක අපිට මොකද එන දුරකථන ඇමතුම් වලින් දිනපතා මේක අපිට දැනෙනවා. ඒ නිසා අපි හිතුවා මෙන්න මේ වගේ ගැටලු ටිකක් අල්ලලා ඔබ දැනුවත් කරන්න මෙන්න මේ වගේ විශේෂ වීඩියෝ එකක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් කරන ලොකුම වැරද්දක් තමයි අපි කියමුකෝ නාරං ගහක්, දොඩම් ගහක් මොනවා හරි නැත්නම් පළතුරු ගහක් හිටවනවා බඳුනක. හිටවලා ඊට පස්සේ ඒකේ ඊළඟට කරන වැරද්ද තමයි ඉඩකඩ මදි නිසා තමයි ගොඩක් දෙනෙක් කරන්නේ. නමුත් ඊට පස්සේ ඒකේ මොකුණු යන්න. එහෙමත් නැත්නම් මිරිස් ගහක්, නැත්නම් රම්ප ගහක්, කරපිංචා නැත්නම් වල් පැලෑටි හරි වැවෙන්න ඇරලා තියෙනවා. එහෙම වුණාම වෙන්නේ අපි හිටවපු ගහේ ප්‍රයෝජනයක් ගන්න හම්බෙන්නේ අර වල් පැලෑටි. එහෙම නැත්නම් අර අනවශ්‍යයෙන් වැවෙන දේවල් ටික තමයි වැවෙන්න ගන්න. ඊට පස්සේ වෙන්නේ මෙන්න මේ බලන්න මේ සාකේ මේ තියෙන්නේ බද්ද කොටස. මේක කොම්කොට් කියන නාරම් විශේෂයක්. මේකේ මේ බද්ද කොටස මැරිලා යනවා. මොකද බද්ද කොටස හරි සංවේදී ඉහළ කොටස. එතකොට මෙයාට දැන් මේ බලන්න මේකේ වැවිලා තියෙන වල් පැලෑටි ටික. මේක වල් පැලෑටි. මේවා ඔක්කොම ඉවත් කරන්න ඕන. එකක් තමයි වල් පැලෑටි වැඩියෙන් වැවෙනකොට මේකේ තියෙන නයිට්‍රජන් ප්‍රමාණය එයා ඔක්කොම ගන්නවා. හැකීක්ම මොකද වල් පැලෑටි වල තියෙන විශේෂත්වය ඒක තමයි. ඊළඟට මේ බඳුනට වාතාශ්‍රය ඇතුල් වෙන්න විදිහක් නැහැ. මේ පස් මේක තට්ටුවක් වාගේ. ඊට පස්සේ වෙන්නේ මොකද? ගහ ක්‍රමයෙන් උඩ ඉඳලා මැරීගෙන යනවා. මෙන්න මේක තමයි මේ ගහේ වෙලා තියෙන්නේ. මේ වගේ දේවල් ඔබත් මේ අත්දැකීම් වලට මේ ලබලා ඇති. ඒ නිසා අපි කියන්නේ බඳුනක කිසිම දෙයක් වගා කරන්න එපා. එහෙම තව දෙයක් වගා කරොත් එහෙම අපි හිටවන ගහෙන් ප්‍රයෝජනෙ ගන්න හම්බෙන්නේ නැහැ. ඊළඟට බලන්න බත් දෙකට යටින් කොටස අන්න ඒක වැවෙනවා. ඒකත් ඉතින් අපි සාමාන්‍ය හොඳ දෙයකට නෙමෙයිනේ බද්ද කරලා තියෙන්නේ. එයත් වැවෙනවා. උනාට අපිට අවශ්‍ය කොටස ගහේ මැරිලා තියෙනවා. ඒක තමයි මේකේ ප්‍රධානතම හේතුව. මොකද වතුර බැහැලා ගිහිල්ලා නැහැ, තද වෙලා. වාතාශ්‍රය නැහැ, ජලය නැහැ, නයිට්‍රජන් මේ ගහට මේ හැදෙන්න අවශ්‍ය කරන පෝෂක පදාර්ථ මේකේ මේ වල් ටික වැවිලා මේ ගහ මැරිලා යනවා. අන්න ඒ වැරද්ද කරගන්න එපා. අපි හිටවන නාරං හරි දොඩම් හරි දෙහි හරි ගහක් නම් ඒ ගහ පමණක් ඒකේ වවන්න. වෙනත් දේවල් වවන්න එපා. මොකද පැංගිරි කුලේ සාක තව ගහක් එක්ක අර අර්ධ පරපෝෂිත සාක නෙමෙයි, තවත් ගහක් අවශ්‍ය නැහැ. එයා තනියම තමයි උදේකලාව වැවෙනවා. එතකොට තමයි ඒ ගහට අපි කරන පෝර ටික ලැබෙන්නේ. ඉතින් මේ බලන්නකෝ මෙන්න මේකෙත් මේ තියෙන්නේ කූරතම්පල සාකය. සාමාන්‍ය අපි අර ගොඩක් දෙනෙක් මේ බඳුනක සාමාන්‍ය කොච්චර හොඳ ගහක් හිටවලා තිබුණත් කූරතම්පල වගේ දේවල් බඳුනක වැවෙනව නම් ඒක සාමාන්‍ය අපේ මුළුතැන්ගෙට ගන්න ඕනේ නේද? ඒකත් වැවෙන්න අරිනවා. හැබැයි ඒකත් හොඳ ක්‍රියාවක් නෙමෙයි. මුකුණු යන්න හෝ කූරතම්පල මොන හරි අපි වවනව නම් ඒක වෙනමම බඳුනක වැවුවා නම් මේත් එක හොඳට වැවෙනවා. ඒ නිසා මේ වාගේ බඳුනක එන්න දෙන්න එපා කිසිම සාකයකට. අපි ගෙදරට අවශ්‍ය කරන මැල්ලුමකට ගන්න වුණත් එහෙම ආවත් මෙන්න මේ බඳුනේ තියෙන සාකය සාමාන්‍ය ටිකෙන් ටික අපි නොදැනුවත්ව අත්තාත්ත ටික මැරිලා යනවා. ඒ නිසා මේ වාගේ කිසිම දෙයක් ඔබේ බඳුන් වල තාවගාවක් වශයෙන් කරන්න එපා. මේ වාගේ ගොඩක්ම ගලවලා අයින් කරද්දී විශේෂයෙන් මතක තියාගන්න ඕන කාරණයක් තමයි මල් පිපිලා කරල් ගෙඩි ඇට හැදෙන්න ඉස්සලා ගලවන්න. නැත්නම් මේකේ ඇට වැටිලා නැවතත් පැලවෙනවා. ඒ නිසා අපි මේ වාගේ දේවල් ඉවත් කරද්දී පොඩි පැල මල් හැදෙන්න ඉස්සලා ඒක ඉවත් කරන්න ඕනේ මේ බඳුනේ. ඊළඟ තමයි මෙන්න මේ බද්ද කරපු තැනට පහලින් එන අතුරු කිලි. ඒකත් සාමාන්‍ය බීජ පැලයක් තියෙන්නේ. ඉතින් ඒක ඉක්මනින්ම වැවෙනවා. අර බද්ද පැලේ මැරිලා යනවා. ඒකත් එක අවස්ථාවක් තමයි. මොකද අපි හැමතිස්සෙම බද්ද පැලයක බලන්න ඕන බද්දයකට යටින් තියෙන අතු කපලා දාන්න. මෙන්න මේකේ බලන්න මේ හොඳට සාරවත්ව වැවිලා තියෙන්නේ බද්දයකට යටින් තියෙන අතු. එයා සාරවත්ව වැවෙන නිසා මෙන්න මේ වාගේ මේකේ වැවෙන්න ඕන ගහ පොඩ්ඩක් දුර්වල වෙලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මෙන්න මේක මේ කොම්කොට් ගහ බද්ද කරපු සංදිය. මෙතන බලන්නකෝ. ඊට යටින් තමයි මෙන්න මේ අතු තුනම තියෙන්නේ. ඉතින් මේක දැන් ප්‍රමාද වෙලා තියෙන්නේ ඉවත් කරන්න. ඒක නිසා තමයි මේ ගහ ගොඩක් බාල වෙලා තියෙන්නේ. මෙන්න මේ වාගේ අපිට මේ වාගේ කඳ ළඟින්ම ඉවත් කරන්න මෙන්න මේ විදිහට. මේ තුනම ඉවත් කරන්න ඕන. ඊළඟට මෙන්න මේ වාගේ අතුරු කිලි, දි รา ගියපු වේලිච්ච අතුරු කිලි අනවශ්‍ය ඒවා ඔක්කොම සාමාන්‍යයෙන් ඉවත් කරන්න ඕන. පැංගිරි ගහක හොඳින් සූර්යාලෝකයේ අතු වලට වැටෙනවා තමයි හොඳ පළදාවක් ලැබෙන්නේ. මෙන්න මේ විදිහට ගහ සුද්ධ කරලා අපිට පුළුවන් මෙන්න මේකට තව පෝර පස් ටිකක් වැලි මිශ්‍රණය අයිද ටිකක් දාලා
ඊට පස්සේ අපි කැමති මේ පෝර විශේෂයක් භාවිත කරන්න පුළුවන්. මෙන්න මේ වාගේ දුර්වල ගස් වලට අපි නයිට්‍රජන් සාන්ද්‍රණය වැඩි පෝර එකක් තමයි මේ අවස්ථාවේ යොදන්න ඕනේ. පළ දරන පෝර දාන්න එපා. මොකද මේක නැවත ගෙඩි හැදෙන්න ගත්තොත් විශේෂයෙන්ම ගහ ආයෙ බාල වෙනවා. මේකට ඒ නිසා සමතුලිත. ඒ කියන්නේ මේ නයිට්‍රජන් වැඩි අනිත් පොරත් ඉතාමත් ළඟ යන පොර. කියන්නේ සමතුලිත පොර එකක් දාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. විශේෂයෙන්ම නයිට්‍රජන් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ මේ අවස්ථාවේ. ඊළඟ ගොඩක් දෙනෙක් අහන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ ටැංගිරි ගස් වල පළදා වෙන්නේ නැති කියලා. එක හේතුවක් තමයි අපි ගොඩක් දැන් හේතු කිව්වා. හැබැයි හොඳට සූර්යාලෝකේ වැටෙන්න ඕන. ඔබට මතක ඇති අපේ ගම් වල ඉස්සර පැරණිය ගොඩක් කරනවා. ගහ අතු නමලා පැංගිරි ගස් වල පොල්ලෙලි දානවා. ඒ කියන්නේ පොල්ලෙල දාපුවම අතු පාත් වෙනවා. හැබැයි සූර්යාලෝකයේ කඳ මැදට වැටිලා පළ දරනවා. ඉතින් ඒක තමයි එක හේතුව. මෙන්න ඒ වගේ තමයි මේකට දැන් අපි ඒ වගේ දේවල් කරන්න බැරි නිසා මේ වගේ බදුනක පොඩි පෝච්චියක් තියෙනවා නම් ඔබට තියෙන්නේ හොඳට සූර්යාලෝකයේ වැටෙන්න. මෙන්න මේ විදිහට අනවශ්‍ය අතුරේ කිලි මේ ගහේ අයින් කරන්න ඕන. මොකද ඒවා තිබිලා වැඩකුත් නැහැ. මේ ඒක නිසා ගහේ පළදාව එන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේ වාගේ කඳ මුලින්ම තියෙන ප්‍රධාන අතු නැතුව මෙන්න මේ අත්තත් මේක ගෙඩි තිබුණත් වැඩක් නැති එකක්. මේ වාගේ අතු ටික ඔක්කොම අයින් කරන මේ බලන්න මේ වාගේ මේ අතු රිකිලි වැඩක් නැහැ. ඉතින් මේ වාගේ ටික අතු ටික අයින් කරපුවාම මෙයාට හොඳට වාතාශ්‍රය ලැබෙනවා. හොඳට සූර්යාලෝකෙත් හම්බ වෙනවා. අන්න ඒ වාගේ අතු රිකිලි අයින් කරලා දාපුවාම මේ ගොඩාක් හොඳින් මේ ගහේ පළදාව අපිට ආයෙ නැවත ගන්න පුළුවන්. මේ විදිහට සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න ඕනේ. ගොඩාක් අතුරු ඉකිලි තියෙනවා මේකේ අනවශ්‍ය. ඉතින් ඒ වාගේ දේවල් ටික ඔක්කොම අයින් කරලා ගහ සූර්යාලෝකය හොඳින් ලබා ගන්න පුළුවන් විදිහට හදා ගන්න ඕනේ. මේ තියෙන මේ වගේත් වැඩක් නැති කොටස මේක පළ ආපු ගහක්. ඒ නිසා මේ වාගේ කොටස් වැඩක් නැහැ. මේක අපි ගහින් අයින් කරන්න ඕන. ඊට පස්සේ මේක නැවත දළු දාලා ආපහු හොඳට වැවෙනවා. බලන්න. දැන් ගොඩක් ගහත් කැමති මෙන්න මේ විදිහට ඉන්න. මොකද එතකොට තමයි යා හොඳින් වැවෙන්නේ. අනවශ්‍ය අතුරු කිලි ගොඩක් කොළ තියෙනවා නම් ඉවත් කරන්න මෙන්න මේ විදිහට. ඒ වගේ තමයි බිම හිටවලා තියෙන ගහකුත් හොඳට අතු නමලා අර අනවශ්‍ය අතුරු කිලි අයින් කරන්න. එතකොට හොඳ පළදාවක් එනවා. උස වැඩි තියෙනවා නම් ඒකත් එක මට්ටමකට හදාගන්න. මෙන්න මේ වගේ ඒක ගානට අතු කෙරවල් වලින් මෙන්න මේ වාගේ පුරුකක් තියලා මෙන්න මේ විතර බලන්න. මෙන්න මේ වාගේ පුරුකකට තියලා තමයි හැමතිස්සෙම කපන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ ඊට පස්සේ මෙතනින් අලුත් දැල්ලක් එනවා. නැත්නම් ඊට පස්සේ මේක දිගටම බල දරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වාගේ කැපෙන්න ආරින්න මේ කොලයක් ළඟ බලන්න මේ මෙහෙම තියලා කපපුවාම ඇති ඒ ප්‍රමාණය. එතකොට තමයි මේ ගහ අපිට ලස්සනට අලංකාරව වැවෙන්නේ. ඉතින් ඒ වාගේ ටිකක් කරගන්න පුළුවන් නම් මේ ගොඩක් පැංගිරි වගාවත් සාමාන්‍ය හොඳ පළදාවක් ගන්න පුළුවන්. ගෙවත්ත ලස්සනටත් තියෙනවා. ඊළඟට තියෙන්නේ පෝර ටික පාවිච්චි කරන්න වෙලාවට. ඒ වගේම තමයි හොඳ සූර්යාලෝකය. ඒ වගේ තමයි ජලය කලමනාකාරීත්වය. ඒ කියන්නේ ජලය අනවශ්‍ය විදියට එකතු කරන්නත් එපා. පස් මාධ්‍ය තියෙන්න ඕන. ඔබ දන්නවා අපි ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. වැලි මාධ්‍ය වැඩි කරලා දාන්න. පොල්ලෙලි කොහොමවත් භාවිත කරන්න යන්න එපා. මොකද ජලය රඳා හිටියොත් එහෙම මේකේ අර මලකඩ රෝගේ, දියමලං කෑම වගේ නොයෙක් ලෙඩ රෝග එනවා. ඒ නිසා ඉක්මනින් ජලය වහණය වෙන පස් මාධ්‍යයක් තමයි ඕන. ඒකට තමයි අපි හැමතිස්සෙම වැලි සහ කරදහයි ඔබට එකතු කරන්න කියන්නේ. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් අතින් තවත් වෙන අත්වැරද්දක් තමයි. හැබැයි පළ ගොඩක් තියෙනවා නම් තමයි මොනවා හරි යම්කිසි හේතුවකින් අපි පැංගිරි ගෙඩියක් නැත්නම් නාරන් දොඩම් ගෙඩියක් ඉදිලා හරි වැටලා තිබුණොත් ඒකේ බඳුනටම දමනවා. මේ ගොඩක් දෙනෙක් අපි විශ්වාස කරනවානේ පළතුරු වල පෝර තියෙනවා කියලා. නමුත් පැංගිරි ශාකවල තියෙන්නේ ඇඹුල්. ඒ කියන්නේ මේ ගෙඩිය මේකට දාපුවාම මේක කුණු වෙලා මේකෙම අර යුස ටික පෙරෙනවා. එතකොට වෙන්නේ මේකේ අම්ල ගතිය, ඒ කියන්නේ ඇසිඩ් ගතිය වැඩි වෙනවා. එතකොට පසේ තියෙන pH අගය වෙනස් වෙනවා. වෙනස් වෙලත් ගහ මරණයටපත් වෙනවා අන්තිමට. ඒ කියන්නේ ගහ තැම්බිලා මේවා වෙලා යනවා. කවදාකවත් මෙන්න මේ වාගේ ඉදුණ ගෙඩි පැංගිරි ගස්වල ඒ බඳුනට දාන්න එපා. ඒ ගහට දරා ගන්න බෑ අවශ්‍ය ප්‍රමාණය පස නිසා ගහ ඊට පස්සේ මැරිලා යනවා. ඊළඟ තව හේතුවක් මතක් කරන්න ඕන එකක් තමයි ඔබ දන්නවා මේ පැංගිරි ගස් වලට ගොඩක් ගෙඩි වලට ලෙඩ එන්නේ නැහැ. නමුත් පැංගිරි සලඹයා ඉන්නවා. මේක හවස් කාලේ ඇවිල්ලා මෙන්න මේ වාගේ මේ ගෙඩියේ මෙතනින් මිදලා මේකේ යුස උරා බීලා මේකට සාමාන්‍ය බිත්තරක් දාලා යනවා. ඒ නිසා පැංගිරි වගාවටත් දැන් ඒ ලෙඩේ බෝ වෙලා තියෙන ගොඩක් ඔබ දකින්න ඇති මේ අපේ වගාවෙත් මේ ඩෙකෆෝන් කියන දොඩම් විශේෂය බලන්න. ඉතාමත් වටිනා මේකේ මෙන්න මෙතනින් පැංගිරි සලඹයා විදලා මෙතනින් යුසය බීලා මේකට බිත්තර දාලා යනවා. එතකොටත් මේ ගෙඩිය ඉක්මනින් කහ වෙලා වැටිලා යනවා. ඒ වාගේ හානියක් තමයි ඔබට මේ දකින්න තියෙන. ඒ නිසා හොඳම දේ තමයි මෙන්න මේ වාගේ ටිකක් ලොකු එකගෙන එනකොට බෑග් එකක් දාන්න. නැත්නම් රෙදි කෑල්ලකින් වහලා දාන්න. මොකද අපෙත් දාලා ප්‍රමාද වෙලා මෙන්න මේ වාගේ බෑග් එකක් දාලා වහන්න. එතකොට අපිට මේ ගෙඩිය ගන්න පුළුවන්.
ඒ වගේම තමයි ඔබේ වගාවෙත් නොඑක් ගැටලු ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඔබට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකකින් කමෙන්ට් එකක් දාන්න. අපි ඔක්කොම එකතු කරලා ඒ වෙනුවෙනුත් වීඩියෝ එකක් ඉදිරිපත් කරන්න සූදානම්. ඒ වගේම තමයි ඔබත් තාමත් අපේ සිලෝන් නැගිලි අපගේ YouTube නාලිකාව subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන මෙවැනි අංගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.